උදැස්සන 6යි. මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය හේමන්ත හෙට්ටිගේ, ප්‍රකාශය සේනක උබේසිංහ. වැසි සහිත කාලගුණයෙන් 33,000කට අධික පිරිසක් පීඩාවට. දිස්ත්‍රික්ක 9කට නායෑම් පිළිබඳ පූර්ව අනතුරු ඇඟවීමේ නිවේදන. ශ්‍රී ලංකා ඉන්දුනීසියානු ඓතිහාසික සම්බන්ධතාව ශක්තිමත් කර ගැනීමට දෙරටේ නායකයෝ ප්‍රතිඥා දෙති. ආර්ථිකයට අතිශය තීරණාත්මක පනත් කෙටුම්පත් දෙකක් හෙට පාර්ලිමේන්තුවට. වෙසක් සතිය අදින් ඇරඹෙයි. ලබන ඉරිදා සිට ජාතික ඩෙංගු මර්දන සතියක්. ඉරාන ජනාධිපතිවරයාගේ අභාවය නිමිත්තෙන් අද ශ්‍රී ලංකාවේ ශෝක දිනයක්. ඉරාන ජනාධිපතිවරයාගේ අවසන් කටයුතු අද. අභාවය සම්බන්ධයෙන් ලොව නන්දිසින් සෝපල වෙයි. ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලියේ ක්‍රීඩක වෙන්දේසිය කොළඹදී අද. පවතින අධික වැසි සහිත කාලගුණයේ හේතුවෙන් පවුල් 8,974කට අයත් 33,493 දෙනෙක් පීඩාවට පත්ව ඇතැයි ආපදා කළමනාකරණ මධ්‍යස්ථානය කියයි. ඔවුහු රත්නපුරය, කෑගල්ල, අනුරාධපුර, මහනුවර, ගාල්ල, කළුතර, යාපනය, පුත්තලමහා, ගම්පහ යන දිස්ත්‍රික්කවලට අයත් වෙති. කළුගඟේ කුඩාගඟ උපද්‍රෝණියේ ඉහළ ධාරා ප්‍රදේශවලට සැලකිය යුතු වර්ෂාපතනයක් ලැබී ඇති අතර තවදුරටත් වැසි ලැබිමින් පවතී. ඒ අනුව බුලත්සිංහල, මදුරාවල සහ පාලින්ද නුවර යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල කුඩාගඟ හා මගුරුගඟ පිටාරතැන්නට අයත් පහත්බිම් ප්‍රදේශවල සුළු ගංවතුරු තත්ත්වයක් ඇති විය හැකි බව වාරිමාර්ග දෙපාර්තමේන්තුව කියයි. කුඩාගඟ හා මගුරුගඟ අවට පහත්බිම් ඔස්සේ වැටි ඇති අතුරු මාර්ගද ජලයෙන් යටවීමේ අවදානමක් පවතී. ඒ පිළිබඳව සැලකිලිමත් වන්නයි ප්‍රදේශයේ පදිංචි ජනතාවට සහ ප්‍රදේශය හරහා ගමන් ගන්නා රියදුරන්ට දෙපාර්තමේන්තුව දැනුම් දෙයි. අත්තනගලු ඔය ද්‍රෝණියේ ධාරා ප්‍රදේශවලටද වැස් ලැබෙමින් පවතී. එම නිසා දිවුලපිටිය, මීරිගම, අත්තනගල්ල, මහර, ගම්පහ, මිනුවන්ගොඩ, ජායල, කටාන සහ වත්තල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලට අයත් අත්තනගලු ඔය හා උරුවල්ලොය නිම්නවල පහත්බිම්වලද ගංවතුරු තත්ත්වයක් ඇතිවීමේ අවදානමක් පවතී. ඒ පිළිබඳවද වාරිමාර්ග දෙපාර්තමේන්තුව ජනතාවගේ අවධානය යොමු කරවයි. දිවයිනේ දිස්ත්‍රික්ක 9ක් සඳහා නිකුත් කර ඇති නායෑම් පිළිබඳ පූර්ව අනතුරු ඇඟවීමේ නිවේදනය අද මධ්‍යහග්න 12 දක්වා බලාත්මක බව ජාතික ගොඩනැගිලි පර්යේෂණ සංවිධානය කියයි. කොළඹ දිස්ත්‍රික්කයේ සීතාවක හා කළුතර දිස්ත්‍රික්කයේ මතුගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලට දෙවනි මට්ටමේ අනතුරු ඇඟවීම් නිකුත් කර ඇත. බදුල දිස්ත්‍රික්කයේ හල්දුම්මුල්ල, හපුතලේ, බදුල්ල, හාලියල හා ඇල්ල, කොළඹ දිස්ත්‍රික්කයේ පාදුක්ක, ගාල දිස්ත්‍රික්කයේ නාගොඩ හා ඇල්පිටිය, ගම්පහ දිස්ත්‍රික්කයේ අත්තනගල්ල, කළුතර දිස්ත්‍රික්කයේ අගලවත්ත, දොඩංගොඩ, ඉංගිරිය, බුලත්සිංහල, වළල්ලාවිට හා පාලින්ද නුවර, මහනුවර දිස්ත්‍රික්කයේ යටිනුවර, ගඟ ඉහළ කෝර්ලේ, ගඟ වට කෝර්ලේ, කඩවත් සතර, පස්භාගේ කෝර්ලේ, උඩපලාත, උඩුදුම්බර හා උඩුනුවර, කෑගල දිස්ත්‍රික්කයේ දැරණියගල, කෑගල්ල, යටියන්තොට, බුලත්කොහුපිටිය, මාවනැල්ල, ගලිගමුව, දෙහිඕවිට, රුවන්වැල්ල හා වරකාපොල, කුරුණෑගල දිස්ත්‍රික්කයේ අලව්ව, නාරම්මල හා පොල්ගහවෙල, රත්නපුර දිස්ත්‍රික්කයේ බලංගොඩ, රත්නපුර, කිරියැල්ල, ඇලපාත, ඇහැලියගොඩ, කුරුවිට, ඉඹුල්පේ, අයගම හා කලවාන යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවලට පළමු මට්ටමේ අනතුරු ඇඟවීමේ නිවේදන නිකුත් කර තිබේ. ශ්‍රී ලංකාව හා ඉන්දුනීසියාව අතර ඓතිහාසික සම්බන්ධතා තවදුරටත් ශක්තිමත් කිරීමට දෙරට නායකයෝ ප්‍රතිඥා දෙති. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා හා ඉන්දුනීසියානු ජනාධිපති ජොකෝ විඩෝඩෝ මහතා අතර ඊයේ පැවති නිල හමුවේදී ඒ බව සඳහන් කෙරිණි. දෙරට අතර ආර්ථික සහයෝගිතාව වර්ධනය කිරීමට විශේෂ අවධානයක් යොමු කෙරිණි. ගෝලීය අභියෝගවලට මුහුණ දීමේදී දෙරට අතර සහයෝගිතාවේ වැදගත්කම අවධාරණය කෙරිණි.
කලාපීය හා ජාත්‍යන්තර කටයුතුවලදී ඉන්දුනීසියානු ජනාධිපතිවරයා සපයන නායකත්වය වික්‍රමසිංහ මහතාගේ ඇගයීමට ලක්විය. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. මෙරට ආර්ථිකයට අතිශය තීරණාත්මක පනත් කෙටුම්පත් දෙකක් පාර්ලිමේන්තුවට හෙට ඉදිරිපත් කරන බව වැඩබලන මුදල් අමාත්‍ය ශහන් සේමසිංහ මහතා පවසයි. යළි ආර්ථික බිඳවැටීමක් සිදු නොවීමට අදාළ ආර්ථික පරිවර්තනය පිළිබඳ පනත් කෙටුම්පත හා රටේ රාජ්‍ය මූල්‍ය කළමනාකරණය ප්‍රශස්ත මට්ටමකට පවත්වාගෙන යාම වෙනුවෙන් රාජ්‍ය මූල්‍ය කළමනාකරණ පනත් කෙටුම්පත එම පනත් කෙටුම්පත් දෙකයි. මෙම පනත් කෙටුම්පත් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මගින් යෝජනා කළ ඒවා නොවේ. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ සංකල්පයක් අනුව ඒවා ඉදිරිපත් කරන බව කොළඹ ඊයේ පැවති මාධ්‍ය හමුවකදී ඇමතිවරයා සඳහන් කළේය. පසුගිය කාලයේ බිඳවැටුණු ආර්ථිකය මේ වන විට ස්ථාවර කරමින් සිටි. මෙම තත්ත්වය ඉදිරියටත් රැකගත යුතුය. මේ වන විට ක්‍රියාත්මක නව ආර්ථික ගමන් මඟ වෙනස් නොකර ආර්ථිකය පිළිබඳ තවදුරටත් විශ්වාසයක් ඇතිවන අන්දමින් ක්‍රියා කිරීම අරමුණ බව සේමසිංහ මහතා සඳහන් කළේය. වෙසක් සතිය අදින් ඇරඹේ. ලබන බ්‍රහස්පතින්දාට ඊදී ඇති වෙසක් පුර පසළොස්වක පොහොය නිමිත්තෙන් ප්‍රකාශයට පත් කර ඇති එම සතිය ලබන සඳුදා දක්වා ක්‍රියාත්මකයි. මෙවර රාජ්‍ය වෙසක් උත්සවය ත්‍රෛනිකායික මහා සංඝරත්නයේ ප්‍රධානත්වයෙන් සහ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ සහභාගීත්වයෙන් මාතලේ ධර්මරාජ පිරිවෙන් විහාරස්ථානයේදී ලබන බ්‍රහස්පතින්දා පැවැත්වේ. රාජ්‍ය වෙසක් උත්සව වැඩසටහන් මාලාව අගමැති දිනේෂ් ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් එම විහාරස්ථානයේදී අද ආරම්භ වෙයි. වෙසක් සමුරු මුද්දරයක් නිකුත් කිරීම විහාරස්ථාන සඳහා ආධාර ප්‍රදානය, බුද්ධ ශාසන අරමුදලින් ආධාර ප්‍රදානය, දහම් පාසල් ප්‍රතිපාදන ලිපි ප්‍රදානය, සාමණේර ස්වාමින් වහන්සේ සඳහා සංකේතාත්මකව පොත් කට්ටල ප්‍රදානය, බුදුපුත් මාපිය උපහාර චෙක්පත් ප්‍රදානය ආදිය ඒ අතර වෙයි. රාජ්‍ය වෙසක් උත්සවයට සමගාමීව මාතලේ දිස්ත්‍රික්කයේ ග්‍රාමීය බෞද්ධ විහාරස්ථාන 22ක් සංවර්ධනය සඳහා රුපියල් 2,20,00,000ක මුදලක් පිරිනැමීමට නියමිතයි. රාජ්‍ය වෙසක් උත්සවයට සමගාමීව එම වැඩසටහන් පැවැත්වෙන විහාරස්ථාන 5ක් සංවර්ධනය කරන අතර ඒ සඳහා වෙන්කර ඇති මුදල රුපියල් 1,26,00,000කි. ආපදාවට ලක් වූ විහාරස්ථාන 3ක් පිළිසකර කිරීමට රුපියල් 1,04,00,000ක් වැය කෙරේ. දහම් පාසල් 12ක් සංවර්ධනය සඳහා රුපියල් 1,50,000ක් වෙන් කර තිබේ. බුද්ධ ශාසන අරමුදල යටතේ දුෂ්කර විහාරස්ථාන 32ක් සඳහා සනීපාරක්ෂක පහසුකම් සැපීමට වෙන් කර ඇති මුදල රුපියල් 3,20,00,000කි. එම සම්පූර්ණ ප්‍රතිපාදන ප්‍රමාණය රුපියල් 2,66,00,000කි. ඊට සමගාමීව දිස්ත්‍රික්කයේ විහාරස්ථාන 25ක සංවර්ධන වැඩසටහන් ත්‍රිවිධ හමුදාව හා සිවිල් ආරක්ෂක බලකායේ ශ්‍රමදායකත්වයෙන් ආරම්භ කර තිබේ. බුද්ධ ශාසන හා ආගමික කටයුතු අමාත්‍යාංශය, බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව, සමස්ත ලංකා ශාසනාරක්ෂක බලමණ්ඩලය හා මාතලේ දිසාලේකම් කාර්යාලයේක රාජ්‍ය වෙසක් උත්සවය සංවිධානය කරයි. ලබන 26 වෙනිදා සිට ජුනි මාස 1 වෙනිදා දක්වා ක්‍රියාත්මක ජාතික ඩෙංගු මර්ධන සතියේදී ඩෙංගු අවදානම අවම කර ගැනීමට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නයි ජාතික ආරක්ෂාව පිළිබඳ ජනාධිපති ජ්‍යෙෂ්ඨ උපදේශක හා ජනාධිපති කාර්යමණ්ඩල ප්‍රධානි සාගල රත්නායක මහතා නිලධාරීන්ට උපදෙස් දෙයි. අධ්‍යාපන අමාත්‍යාංශය පාසල් දරුවන් හා දෙමාපියන් දැනුවත් කිරීමේ විශේෂ වැඩසටහනක් ක්‍රියාත්මක කළ යුතුය. මීට අමතරව රාජ්‍ය ආයතන, ආගමික ස්ථාන හා ගොඩනැගිලි ආශ්‍රිතවද ඩෙංගු මර්ධන වැඩසටහන් ක්‍රියාත්මක කිරීම අවශ්‍යය. ජනාධිපති කාර්යාලයේ ඊයේ පැවති ඩෙංගු ව්‍යාප්තිය පාලනයේ ප්‍රගති සමාලෝචන රැස්වීමට එක්වෙමින් රත්නායක මහතා එම කරුණු සඳහන් කළේය. පවුල් සෞඛ්‍ය සේවා අභ්‍යාසලාභීහු දහසක් පුහුණුව සඳහා බඳවා ගැනිති. ඔවුන්ට පත්වීම් ලිපි ප්‍රදානය අරලියගහ මන්දිරයේ අද පැවැත්වෙන උත්සවයකදී සිදුවෙයි. ඇමති වෛද්‍ය රමේෂ් පතිරණ මහතා එහි ප්‍රධාන ආරාධිතයායි. බුද්ධ රශ්මි වෙසක් මංගල්‍යයට සමගාමීව ඇසිදිසි සදහම් සරණමින් රාජසේවකීන් සඳහා සතිමත් භාවයේ හඳුන්වා දීමේ වැඩසටහනක් ක්‍රියාත්මකයි. ඒ රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තු ශ්‍රවණාගාරයේදී අද පස්වරුවේ පැවැත්වේ.
පූජ්‍ය පොතුහැර මහින්ද සිරි ස්වාමින් වහන්සේ දේශනේ සිදු කරති. ඇමති ආචාර්ය බන්දුල ගුණවර්ධන මහතා ප්‍රමුඛ පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වෙති. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙනෙන්නේ ගමම් බොන්න පුළුවන් බඩේ අමාරුවට බඩ පිපුමට ගැස්ට්‍රයිටිස් සමාරුවට ආහාර අරුචියට විශ්වාසනීය සහනය සිද්ධාලේප ස්වාභාවික සමෝදකම් දැන් නව පෙනුමකින්. ඉරාන ජනාධිපති ඊබ්‍රහිම් රයිසි මහතාගේ හදිසි අභාවය වෙනුවෙන් අද ජාතික ශෝක දිනයක් ලෙස ප්‍රකාශයට පත් කර ඇතැයි රාජ්‍ය පරිපාලන සුදේශ කටයුතු පළාත් සභා හා පළාත් පාලන අමාත්‍යාංශයේ ලේකම් ප්‍රදීප් යසරත්න මහතා පවසයි. රජයේ සියලු ආයතනවල ජාතික කොඩිය අද අඩකුඹු කර තිබෙනු ඇත. ගත්ත ගමම් බොන්න පුළුවන් බඩේ අමාරුවට බඩ පිපුමට ගැස්ට්‍රයිටිස් සමාරුවට ආහාර අරුචියට විශ්වාසනීය සහනය සිද්ධාලේප ස්වාභාවික සමෝදකම් දැන් නව පෙනුමකින්. ශක්ති හඬ අවධානය පිණිසයි. ඇඹිලිපිටියේ පුරාණ කච්චිගල් ආර රජමහා විහාර මාර්ගය වසර ගණනාවකින් පිළිසකර නොකිරීම හේතුවෙන් එහි පැමිණෙන දෙස් විදෙස් සැදැහැවතුන් ගමනාගමන දුෂ්කරතාවලට ලක්වන බව ප්‍රදේශවාසීහු පවසති. එය රුහුණේ පැරණි නටබුන් සහිත ඓතිහාසික විහාරස්ථානයකි. නිරතුරු ජනතාව පැමිණෙන එම මාර්ගය කාපට් අතුරා සංවර්ධනය කර දෙන්නැයි ජනතාව බලධාරීන්ගෙන් ඉල්ලා සිටිති. ඇඹිලිපිටියේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ අවධානය පිණිසයි. විදෙස් පුවත් හෙලිකොප්ටර් අනතුරකින් ජීවිතක්ෂයට පත් ඉරාන ජනාධිපති ඒබ්‍රහිම් රයිසි මහතාගේ අවසන් කටයුතු අද සිදු කෙරේ. එම අභාවය නිමිත්තෙන් ඉරානයේ උත්තරීතර නායක අයතුල්ලා අල් කුමේනි එරට දින පහක ශෝක කාලයක් ප්‍රකාශයට පත් කර තිබේ. ඉරාන ජනාධිපතිවරයාගේ අභාවය සම්බන්ධයෙන් ලොව නන්දෙසින් සෝපල වෙමින් පවතී. රාජ්‍ය නායකයන් රැසක්ම සිය ශෝකය පළ කර තිබේ. ඉන්දීය අගමැති නරේන්ද්‍ර මෝදී, පකිස්තාන අගමැති සෙබාස් සෙරිෆ්, වැනිසියුලා ජනාධිපති නිකලස් මදුරෝ, එක්සත් අරාබි එමීර් රාජ්‍ය නායක මොහමදු බින් සයිඩ් අල් නසාන්, රුසියානු ජනාධිපති ව්ලඩ්මීර් පුටින් ඉන් කිහිප දෙනෙකු පමණි. නවදිල්ලි අගනුවර ඇතුළු ඉන්දියාවේ උතුරු ප්‍රදේශයේ උෂ්ණත්වයේ වාර්තාගත අන්දමින් ඉහළයයි. කාලගුණාංශ පැවසුවේ ගෙවිගේ සතියන්තයේ ඇතැම් ප්‍රදේශවල උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 45 ඉක්ම වූ බවයි. නජෆ් ජාන් ප්‍රදේශයේ පසුගිය ඉරිදා උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 47.8 දක්වා ඉහළ ගොස් තිබිණි. මෑත භාගයේ ඉන්දියාවේ ප්‍රදේශයකින් වාර්තා වූ ඉහළම උෂ්ණත්වය එයයි. කාලගුණාංශ පවසන්නේ මේ සතියේද එම උණුසුම් කාලගුණය පවතිනු ඇති බවයි. ඉන්දිය මහමැතිවරණයේද මේ දිනවල පැවැත්වෙයි. පිරිසර සංවර්ධනයක පුවත් සම්පින්දණය සංවර්ධන පුවත්. මධ්‍යම පළාතට ප්‍රවේශ වන ප්‍රධාන පිවිසුමක් වන කඩුගන්නාව නගරය හා ඒ ආශ්‍රිත ප්‍රදේශය සංචාරක ආකර්ෂණීය කලාපයක් ලෙස සංවර්ධනය කෙරේ. මධ්‍යම පළාත් සංචාරක දෙපාර්තමේන්තුව ඒ සඳහා මූලික වී ක්‍රියා කරයි. කඩුගන්නාව ගලවිදපු ස්ථානය ඩෝසන් කුළුණ, කඩුගන්නාව තානායම, දුම්රිය කෞතුකාගාරය හා පොහොර ගබඩා සංකීර්ණය ඒ යටතේ සංවර්ධනය කෙරේ. මුදලිවත්ත ගම්මානය ආගන්තුක සත්කාරක ගම්මානයක් ලෙස සංවර්ධනය කිරීම කෙරෙහිද අවධානය යොමු වී තිබේ. විස්සයි 24 ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලියේ ක්‍රීඩක වෙන්දේසිය කොළඹ හිල්ටන් හෝටලයේදී අද මධ්‍යාහ්න 12ට ආරම්භ වේ. ක්‍රීඩකයන් 420 දෙනෙකු වෙන්දේසියට ඉදිරිපත් කරන අතර දේශීය ක්‍රීඩකයෝ 154 දෙනෙක් හා විදේශීය ක්‍රීඩකයෝ 260 දෙනෙක් ඒ අතර වෙති. වෙන්දේසිය වට 18කින් සමන්විතයි. පිතිකරුවන්, තුන් ඉරියව් ක්‍රීඩකයන්, වේගපන්දු යවන්නන්, දඟපන්දු යවන්නන්, කඩුලු රකින්නන් හා යවුන් ක්‍රීඩකයන් වෙන වෙනම වෙන්දේසියට ඉදිරිපත් කරනු ඇත. තරගාවලියට ඉදිරිපත් කිරීම සඳහා සෑම කණ්ඩායමකටම විදේශීය ක්‍රීඩකයන් 6 දිනකු මිලදී ගත හැකිය. කෙසේ වෙතත් තරගාවලියට සහභාගී විය හැකි විදෙස් ක්‍රීඩකයන් 10 දෙනෙකුට පමණි.
දේශීය ක්‍රීඩකයන් අතර වයස අවුරුදු 23ට අඩු ක්‍රීඩකයෙකු සිටීම අනිවාර්ය වෙයි. ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලිය සඳහා ක්‍රීඩක වෙන්දේසියක් පැවැත්වෙන දෙවන අවස්ථාව මෙයයි. තරගාවලියට තෝරා ගන්නා ක්‍රීඩකයන් අතර බෙදී යන මුළු මුදල ඇමරිකානු ඩොලර් ලක්ෂ 25කේ. ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලිය ලබන ජූලි මාස 1 වෙනිදා සිට 27 වෙනිදා දක්වා පැවැත්වේ. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ඉන්නේ NSP ස්ත්‍රී වෙතින් උපාධියක් ලබද්දී, විවාහයේදී, දරුවපතකදී සහ 25 විවාහ සංවත්සරයේදී රුපියල් 50,000 දක්වා සුවිශේෂී ප්‍රතිලාභ. මාසිකට රුපියල් 12,500 පැකේ නැතර කර ස්ත්‍රී සේවින්ස් චැම්පියන් වන ඔබට තවත් මුදල් දෙයකි. මිල්කෝ සමාගම නිෂ්පාදන ධාරිතාව යළි ඉහළ නංවා ඇතැයි එහි නව සභාපති ඉන්දික ගුරුගේ මහතා කියයි. සමාගම මේ වන විට දෛනිකව කිරි ආශ්‍රිත නිෂ්පාදන සඳහා යොදා ගන්නා දියර කිරි ප්‍රමාණය ලීටර් 140,000 ඉක්මවයි. සමාගම නිපදවන හයිලන්ඩ් කිරිපිටි මෙක්‍රිටොන් 80ක් මේ වන විට ගබඩාවල පවතී. හයිලන්ඩ් අයිස්ක්‍රීම් හා යෝගට් නිෂ්පාදන ධාරිතාවද ඉහළ නංවා ඇතැයි සභාපතිවරයා කියයි. NSP ස්ත්‍රී වෙතින් උපාධියක් ලබද්දී, විවාහයේදී, දරුවපතකදී සහ 25 විවාහ සංවත්සරයේදී රුපියල් 50,000 දක්වා සුවිශේෂී ප්‍රතිලාභ. මාසිකට රුපියල් 12,500 පැකේ නැතර කර ස්ත්‍රී සේවින්ස් චැම්පියන් වන ඔබට තවත් මුදල් දෙයකි. ආර්ථික පුවත්. ගාල දිස්ත්‍රික්කයේ ග්‍රාමීය මට්ටමින් පළතුරු වගා කිරීමේ වැඩපිළිවෙලක් ආරම්භ කර ඇතැයි දිසා ලේකම් කාර්යාලය කියයි. ඒ අර්ථයේ උගුරැස්ස, දෙලුම්, කාමරංකා, නමිනන් ඇතුළු පළතුරු ගෙවතු මට්ටමින් වගා කෙරේ. කෘෂිකර්ම අමාත්‍යාංශය, ගොවිජන සංවර්ධන දෙපාර්තමේන්තුව, සමෘද්ධි සංවර්ධන දෙපාර්තමේන්තුව සමග එක්ව වැඩපිළිවෙල ක්‍රියාත්මක කරයි. නිර්තතික මෝසම් තත්ත්වය දිවයිනහරා ක්‍රමයෙන් ස්ථාපිත වෙමින් පවතින බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කියයි. එම නිසා පවතින වැසි හා සුළං තත්ත්වය තවදුරටත් අපේක්ෂා කෙරේ. දිවයිනේ බොහෝ ප්‍රදේශවල අහස වලාකුලෙන් බරව පවතිනු ඇත. බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වලත්, ගාල සහ මාතර දිස්ත්‍රික්කවලත් වරින් වර වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවේ. බස්නාහිර සබරගමුව හා වයඹ පළාත්වලත්, ගාල්ල, මාතර, මහනුවර සහ නුවරළිය දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100 ඉක්ම වූ තද වැසි ඇතිවිය හැකිය. උතුර හා උතුරු මැද පළාත්වලද වැසි වාර කිහිපයක් ඇතිවේ. දිවයිනහර හා වරින් වර හමන පැයට කිලෝමීටර් 40-50 අතර තද සුළං ඇතිවීමේ හැකියාව පවතී. උදෑසන ප්‍රවෘත්ති අවසන් කිරීමට යලිත් සිරස්තල. වැසි සහිත කාලගුණයෙන් 33,000කට අධික පිරිසක් පීඩාවට. දිස්ත්‍රික්ක 9කට නායෑම් පිළිබඳ පූර්ව අනතුරු ඇඟවීමේ නිවේදන. ශ්‍රී ලංකා ඉන්දුනීසියානු ඓතිහාසික සම්බන්ධතාව ශක්තිමත් කර ගැනීමට දෙරටේ නායකයෝ ප්‍රතිඥා දෙති. ආර්ථිකයට අතිශය තීරණාත්මක පනත් කෙටුම්පත් දෙකක් හෙට පාර්ලිමේන්තුවට. වෙසක් සතිය අදින් ඇරඹෙයි. ලබන ඉරිදා සිට ජාතික ඩෙංගු මර්ධන සතියක්. ඉරාන ජනාධිපතිවරයාගේ අභාවය නිමිත්තෙන් අද ශ්‍රී ලංකාවේ ශෝක දිනයක්. ඉරාන ජනාධිපතිවරයාගේ අවසන් කටයුතු අද. අභාවය සම්බන්ධයෙන් ලොව නන්දිසින් සොව පළවෙයි. ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරගාවලියේ ක්‍රීඩක වෙන්දේසිය කොළඹදී අද. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය 10:45ට බලාපොරොත්තු වන්න. උදැසන ප්‍රවෘත්ති මින් සමාප්තයි.